සන්ධ්‍යාවක්. ගෙවෙන දවසේ උණුසුම්ම පුවත් මුලින්ම ඔබට කියන ITN ප්‍රවෘත්ති සමගින් මම නිමේෂ චමත් සංකල්ප. මම මදුනිකා කරපුටුගල අදත් මුලින්ම අවධානය පුවත් සිරස්තල වෙත. වැව් දහසක් ගම් දහසක් වැඩපිළිවෙල ඇරඹෙයි. ග්‍රාම ශක්ති ජනතා ව්‍යාපාරයෙන් සැමට ප්‍රතිලාභ. ජාතික අධ්‍යාපන ප්‍රතිපත්තියක් ඇති කිරීමට නීති ගෙනෙන බවට අගමැතිගෙන් ප්‍රකාශයක්. තායිලන්තයේ ගුහාව කෞතුකාගාරයක් වෙයි. සහයක් නොලැබුණු දිමුත්ගේ හුදකලා සටන. ग्राम शक्ति जनता व्यापार देशपालन बेहदेन सेमट प्रतिलाभ हिमेन अरविंद क्रियात्मक व्यापृति अकबाव जनाधिपति मैत्रीपाल सिरसेनवाधारण ग्राम शक्ति जनता व्यापारे मध्यम फलात मेहूम कमिटु जनाधिपति मैत्रीपाल सिरिसेन मेतितुमागे प्रधानत्वयेन रैसुना यपु मानसिकत्वयेन मिदी जनतावट सोत्साहयेन नेगी सिटीमत अत्वल सपेन व्यापृतियक् लेस ग्राम शक्ति जनता व्यापारे क्रियावट नेंगुने जनाधिपतितुमागे अदहसकट अनुवयि ईट पौद्गलिक अंशयेद दायकत्वय हिमि वी तिबेनवा ग्राम शक्ति जनता समिति सदा लबादीन पलमु वारिके वेनुविन अदाल दिस्ट्रिक्ट लेखमरुन वेत प्रतिपादन लबादीम सिदुकेरुने जनाधिपति तुमातिन एयानुव महनूर दिस्ट्रिक्ट सदा रुपयल मिलियन 60क्त नोरले दिस्ट्रिक्ट सदा रुपयल मिलियन 15क्त मातले दिस्ट्रिक्ट सदा रुपयल मिलियन 33क्त प्रदान केरुना महनूर रोटरी समाज तलसीमिया रोगिन्गे प्रयोजन सदा प्रदान केल बश्वत्याक जनाधिपति तुमावित निलवशीन बारदीमेन अनतुरुव एय महनूर रोहल अध्यक्षवर्यावित बारकले जनाधिपति तुमाय මේ ගම්මාන තෝරා ගැනීමේදී කිසිදු දේශපාලන පක්ෂ බේදයකින් තෝරගෙන නැහැ. වසරින් වසර තමයි මෙය ඉදිරියට මේ විදියට යන්නේ. මේකට මේ ප්‍රගතිය දකින්න දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටුවේ ප්‍රාදේශීය සම්බන්ධීකරණ කමිටුවේ මේක න්‍යාය පත්‍රයේ අනිවාර්යෙන් සාකච්ඡා වෙන්න ඕනේ. අරගෙන සාකච්ඡා කරලා මෙති අමතුරු සහ ශේෂ්ඨාධිකාරින් එක්ක මහජනයත් එක්ක මේ වැඩසටහන් සකස් කිරීමේ වැදගත්කම තිබෙන්නේ. මේක තවත් එකක් නෙවෙයි. මේක සෑම දිනම සාමූහිකත්වයෙන් කැපවීමෙන් මේ රටේ දුප්පත්කමෙන් රට නිදහස් කර ගැනීම සඳහා සියලු දෙනාම එකට එකතු වෙලා කළ යුතු දෙයක්. ජනාධිපතිතුමා යටිනුවර ප්‍රාදේශීය ලේකම් කොට්ටාශේ කොට්ටලියගොඩ උතුර ග්‍රාම ශක්ති ගම්මානයේ වෙත ගොස් එහි ජනතාවද හමු වුණා. එෙහිදී ජනතාව ඉදිරිපත් කළ ප්‍රශ්නවලට ජනාධිපතිතුමා මෙන්ම මැතිඑමතුරුන් පිළිතුරු ලබා දුන්නා. ජනතාවට ගෞරවයත් සේවක් ලබා ගන්නට අපිට मिलियन हेटनमे ඒක මොහොතෙන් ඔබතුමා මේ මිලියන 69ම ලබා දීලා ඉන් ඒව හයි කරපුවාම ජලය ලබා ගන්න පුළුවන්. දැන් මෙතන ඉදිරි කරපු සමහර ප්‍රශ්න තියෙනවා අවශ්‍ය මුදල සල්ලි වලින් කරන්න බැරි දේවල්. මේ වගේ තියෙනවා පොළොන්නරුවිත් මගේ ගම්මාන ධාරිතාවය ඒ ජල මාර්ගයේ ජල ටැංකිය වල තියෙන ප්‍රමාණය දුර යන්න පුළුවන්. එතනින් එහාට යන්න බෑ. පොත්ත පිටිය දක්වා මාර්ගය පිලිසකර නැත මෙම පාර පලාස් සභාවට අයත් නොවන නිසා ප්‍රතිපාදන යොමු කිරීමට නොහැකි බව කියයි මගේ විශේෂ ඉල්ලීම උඩ කිලෝමීටර් 10ක් විතර මේ ආසනයට මේ අවුරුදු තුන ලැබෙනවා දන්තුරේ සිට පොත්ත පිට දක්වා කිලෝමීටර් 5කුත් කඩුගන්නාව මලිගාතැන්න හරහා පොත්ත පිටිය මාර්ගයත් අපට අතුලා සංවර්ධනය කිරීම පළවෙනි කාරණේ තමයි පාරට අයිතිකාරයක් නැහැ කියන එක. ඒක සම්පූර්ණ වැරදි කතාවක්. එහෙම හඳුන්වන එකත් වැරදි. මේ කියන පාරත් මම හොයලා බැලුවා ප්‍රාදේශීය සභාවට අයිති පාරක්. තායිලන්ත අග්‍රාමාත්‍ය ජෙනරාල් ප්‍රවිත් චන් ඕචා මහතා දෙදින නිල සංචාරයක් සඳහා ශ්‍රී ලංකාවට පැමිණියා. තායිලන්ත අග්‍රාමාත්‍ය ජෙනරාල් ප්‍රයුත් චන් ඕචා මහතා දිවිනට ලකාපුනේ තායිලන්ත ගුවන් හමුදාවට අයත් ගුවන් යානයකින්.
ඔහු පිළිගැනීම සඳහා කටුනායක ගුවන්තොටුපොළේදී විශේෂ උත්සවයක් පැවැත්වුණා. අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා සහ මැතිඇමතිවරුන් පිරිසක් ඊට එක්ව සිටියා. අනතුරුව තායිලන්ත අග්‍රාමාත්‍යවරයා විශේෂ අමුත්තන්ගේ පොතේ සටහනක්ද තැබුවා. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ තායිලන්ත සංචාරයේ ප්‍රතිඵලයක් ලෙසයි තායිලන්ත අග්‍රාමාත්‍යවරයා මෙරට සංචාරයට එක්ව සිටින්නේ. ශ්‍රී ලංකාව හා තායිලන්තය අතර දෙපාර්ශ්වික සම්බන්ධතා තර්ක කර ගැනීම සංචාරයේ අරමුණයි. නිදහස් වෙළඳ ගිවිසුමක් පිළිබඳවද මෙහිදී සාකච්ඡා කෙරෙනු ඇති. ජාතික අධ්‍යාපන ප්‍රතිපත්තියක් ඇති කිරීමට නීතිගෙන එන බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. සුභග ශිෂ්‍යත්ව ප්‍රදාන උත්සවයට සහභාගී වෙමින් අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියා. සුවිශේෂී හැකියාවන් සහිත පාසල් සිසුන්ගෙන් පසුගිය වසරේ කැඳ වූ අයිතුම්පත් අතුරින් තෝරාගත් සිසුන් දහසකට සුභක ශිෂ්‍යත්ව ලබා දීම සිදුවනවා. ශිෂ්‍යත්ව ලාභීන්ට මාස 20ක කාල සීමාවක් සඳහා රුපියල් 50,000 බැගින් මුල්‍ය අනුග්‍රහයක් ලබා දීමටද මේ යටතේ කටයුතු දා තිබෙනවා. ක්‍රීඩා, නව නිපැයුම් හා සෞන්දර්ය යන ප්‍රධාන ක්ෂේත්‍ර තුන යටතේ ශිෂ්‍යත්ව සඳහා අයිතුම් කළ හැකි. අනාගත අභියෝග ජය ගැනීමට අත්‍යවශ්‍ය වන හැකියාවන්ගින් සපිරි නිර්මාණශීලී දරුවන් පාසල් තුලින් හඳුනා ගැනීම හා දිරිගැන්වීම ව්‍යාපෘතියේ අරමුණක්. දිරියට දිරි දෙමු, දිරියෙන් ජයගමු යන තේමා කර ගනිමින් මෙය පැවැත්වෙනවා. අයිතුම්පත් යොමු කරන වසරේදී අපොස උසස් පෙළ හදාරන දරුවන්ට මේ සඳහා ඉදිරිපත් විය හැකි. ශිෂ්‍යත්ව ප්‍රදාන උත්සවයේදී අදහස් දක් වූ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා දක්ෂකම මතු කරන්න අවස්ථා තියෙන්න ඕනේ. ලංකාවේ නෙවෙයි අද අපි දකින්න ජාත්‍යන්තර මට්ටමේ ලෝක පාපන්දු කුසලතාවේ පාපන්දු ක්‍රීඩාව ප්‍රතිසංවිධානය කරයන් පස්සේ අපි හිතන්නේ නැති දක්ෂයන් අද අපි දකින්න උපවාහිනී. ඉතින් අපි හිතපු නම් ඔක්කොම අද නැහැ. ඒ කියන්නේ එතන දක්ෂකම් තිබුණා, හැංගිලා තිබුණා, ඒවා මතු වුණා. එහෙම තමයි අපේ මේ දක්ෂකම් මතු වුණාම තව අවුරුදු කීපයකින් මේ දක්ෂයන්ගෙන් සමහර අය තවත් ඉදිරියට ඇවිල්ලා නායකත්වය ගන්න. හැම පාසලෙටම එක පහසුවක් නැහැ. ඒත් ඒ දක්ෂකම් මැද මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. දැන් මේ පහසුකම් නැති එක තමයි අපි පළමුවෙන් විස්තරන්ට බැලුවේ. දැන් මේ වැඩසටහන ක්‍රියාත්මක වෙන නිසා දෙවනි අරමුණට අපි යන්න ඕනේ. අධ්‍යාපන ප්‍රමිතිය දියුණු කිරීම. මේ ගැන හිතලා තමයි අපි ව්‍යවස්ථාවට 1987 13 වෙනි සංශෝධනය ඇතුළු කරද්දී වගකීම් වගයක් ජාතික අමාත්‍යාංශයටත් පළාත් අමාත්‍යාංශවලටත් දීලා තියෙනවා. දැන් මේක 87 කරේ. මම දැන් අවුරුදු 30ක් පැනලා තියෙනවා. මේ 30 තුලදී අපිට ශක්තියත්යෙන් තිබුණ හැම පාසලටම ඉගැන්වීමේ සහතික තියෙන ගුරුවරු පාසල්වලට ඇතුල් කරලා දෙන්න. ඒත් මේ අවුරුදු 30ේදී අපි ඒක කරේ නැහැ. අපේ ව්‍යවස්ථාවට පටහැනිව අපි ක්‍රියා කරා. අපි මේ අධ්‍යාපනයේ මේ තරුණ පරපුරට කළා තියෙන ශාලම අපරාධය තමයි මේ. මම ලංකාවේ අන්තිමටම හිටේ එකම තනි අධ්‍යාපන ඇමති මම. ඊට පස්සේ අධ්‍යාපන ඇමති 10 දිනක් හිටියා. ජාතික මට්ටමේ එක්කෙනයි, පළාත් මට්ටමේ 9 දෙනයි. මේ 10ටම කරන්න බැරි වෙලා තියෙන මේ වැඩ කටයුතු. ඉතින් දැන් නීතිය දාලා හරි මේ වැඩ කටයුත්ත කරන්න ඕනේ. ඒ නිසා මම අධ්‍යාපන ඇමතිතුමාට උපදෙස් දුන්නා අපි අලුත් නීතියක් ගේමු. ඒ නීතිය තමයි ජාතික අධ්‍යාපන ප්‍රමිතියක් ඇති කිරීමේ නීතිය. ඒ වගේම ඒක සිදු නොකරුවොත් ඒ ගුරුවරුන්ටත් අධ්‍යක්ෂකවරුන් පිළිබඳක් ගතියුතු පියවර කුමක්ද? ඒක සකස් කරන එකයි අපි ප්‍රධානත්වයෙන් කරන්නේ. අමාත්‍ය අකිල විරාජකාරිය වසම් රාජමාත්‍ය වී රාධාකෘෂ්ණන් යන මහතුරුණතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. මේ රටේ දිනු කරන්න පුළුවන් හොඳම සම්පත මානව සම්පත. අද අපේ රටේ තුරේද දකුණේද නැගෙනහිරද බටහිරද දක්ෂ තරුණ තරුණියෝ තෝරාගෙන තියෙනවා සුභක ශිෂ්‍යත් අරමුදලේ ප්‍රතිලාභින් වශයෙන්. තවත් මේ වගේ සංකල්ප මේ වශයෙන් වැඩසටහන් 20කට වැඩි ඉදිරියේ ක්‍රියාත්මක කරන්න අපි මේනකොට සැලසුම් කරලා තියෙනවා. ඔබට මේ හැම එකක්ම කරන්නේ ඔබගේ දක්ෂතාවයට ඔබේ දක්වන උනන්දුව මත ඔබට යම් පිටුවහලක් වීම සඳහා තමයි මේ හැම එකක්ම දෙන්නේ. රජයේ තවත් සංවර්ධන වැඩපිළිවෙලක් යථාර්ථයක් බවට පත් කරමින් වැව් දහසක් ගම් දහසක් ප්‍රතිසංවර්ධනය කිරීමේ දෙවන්ත වැඩපිළිවෙල අද ආරම්භ කෙරුණා. අමාත්‍ය මහින්ද අමරවීර මහතාගේ ප්‍රධානත්වයෙන් වැඩසටහනේ සමාරම්භය සිදු කෙරුණේ නිකවරටිය මහකිරිල්ල ගල්කඩවල වැව් තාවුල්ලේදී. රුචිකර්මාන්තයේ අංශ රැසක ප්‍රවර්ධනය අරමුණු කරගනිමින් වැව් දහසක් ගම් දහසක් වැඩපිළිවෙල ක්‍රියාත්මකයි. අපි බවලයි අපි කන්නේ කෘෂිකර්ම සංවර්ධන සැලැස්ම යටතේ ක්‍රියාත්මක තුන්වන වැඩසටහන මෙයයි. මෙම වසර තුළ වැව් දහසක් සහ ඒ ආශ්‍රිත ගම්මාන දහසක් ප්‍රතිසංවර්ධනය කිරීම වැඩපිළිවෙලේ අරමුණයි. අපිට අවශ්‍ය අත්‍යවශ්‍ය ආහාර භෝග රාශියක් අපි පිටරටින් ගේනවා. අපේ රටේ මගා කරන්න.
මේන සෑම කෙනෙක්ම ගොවියෙක් මම මේන හැම ඇමතිවරයෙක්ම ඉන්න හැම නිලධාරිවරයෙක් මේ රටේ ඉන්න ජනාධිපතිතුමාගේ ඉඳලා කිසියම් කෘෂිකර්මාන්ත කටයුත්ත කෙරෙනවා අපේ ගෙවත්තේ හරි අපි පැලයක් සිටුවගෙන ඉන්නවා කුරුණෑගල දිස්ත්‍රික්කයේ විතරක් වැව් සකස් කිරීමේ වැඩසටහනට ලක්ෂ 6000කට වැඩි මුදලක් අපේ අමාත්‍යාංශයෙන් විතරක් අපි ලබා දෙනවා අතහැර දමා ඇති වැව් අමුණු සියල්ල ඉදිරි වසර තුන තුළ ප්‍රතිසංවර්ධනය කිරීමද මේ යටතේ සිදු කෙරෙනවා. ඒ සඳහා රාජ්‍ය වෙන් කර ඇති මුදල රුපියල් මිලියන 9000ක් වැව් 370ක් පළමු අදියරේදී සංවර්ධනය කිරීම සැලසුමයි. මෙතෙක් පැවති රජයන් තුලින් හැම තිස්සෙම සංවර්ධනයේදී කේන්ද්‍ර කරගත්තේ නගර. නමුත් ගම කේන්ද්‍ර කරන මේ වැඩසටහන තුලින් මං හිතන්නේ අපේ ගමට නව පරිච්ඡේදයක් ආරම්භ වුණා කියලා අපි දකිනවා. මේ වැව සකස් කරලා දෙන්නා වගේ තවත් වැව් දහසක් සකස් කරලා දුන්නොත් ඒ ගම්මාන තුල ඉන්න සියලුම ජනතාවට විශාල සතක් සැලසෙනවා. ලොකුම අඩුපාඩුවක් කළා කියති දෙයක් මේක ඉතින් යල මහ දෙකේ වැඩකරනද ආදලා දෙන එක බොහොම සන්තෝෂයි. අමාත්‍ය එස්.බී. නාවින්න නියෝජ්‍ය මාත්‍යේ ඉන්දික බණ්ඩාරනායක යන මහතුරුන් ඇතුළු පිරිසක් වැව් දහසක් ගම් දහසක් ව්‍යාපෘතියේ සමාරම්භයට එක්ව සිටියා. මේ අතර අපි බබලයි අපි කන්නේ වැඩපිළිවෙල යටතේ කොස්පැල දසලක්ෂයක් රෝපණය කිරීමේ වැඩසටහනද අද ආරම්භ කෙරුණා. වැව් දහසක් ගම් දහසක් කොළඹ දිස්ත්‍රික් සමාරම්භක උත්සවය පාදුක්ක ප්‍රදේශයේදී අද පැවැත්ුණේ නුගේ අමුණ ප්‍රතිසංස්කරණ කටයුතු සිදු කරමින් මේ සඳහා වැය කරන මුදල රුපියල් ලක්ෂ 50ක් ගාල්ල වෙරළාන වැවේ පිටවාන ප්‍රතිසංස්කරණය කිරීමේ කටයුතු ආරම්භ කෙරුණේද වැව් දහසක් ගම් දහසක් ප්‍රතිසංවර්ධන වැඩපිළිවෙලට සමගාමීවයි. මෙම ව්‍යාපෘතිය අවසන් වීමත් සමග වසර 30ක පමණ කාලයක් පුරා පුරන්ව පැවති කුමුරු අක්කර 50කට ආසන්න ප්‍රමාණයක් යල මහා දෙකන්නේහිම වගා කිරීමට හැකිවනවා. දොම්පේ මොරහේන කියුල් විල වැව ප්‍රතිසංස්කරණය කිරීමද ආරම්භ කෙරුණා. රුපියල් ලක්ෂ 50ක් මේ සඳහා වැය කරන අතර මොරහේන පහළ මාපිටිගම මල්වාන ඇතුළු ප්‍රදේශ කිහිපයක ජනතාවට මේ තුලින් පහසුකම් සැලසෙනවා. ඉතරටත් මේ වගේ වැඩ කරනවා නම් රජයෙන් අපිට බොහොම ලොකු ශක්තියක් එනවා. අද ඇත්තටම මගේ ජීවිතේ හුඟාක්ම සතුටු දවසක්. මොකද අවුරුදු 25ක 30ක ඉඳලා කාලයක් බලාපොරොත්තු වෙච්ච දෙයක් අද ඉෂ්ට වෙන ලකුණු පේන්න තියෙනවා. බස්නාහිර පළාත් සභා නව ගොඩනැගිලි සංකීර්ණය ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් අද පෙරවරුවේ විවෘත කෙරුණා. බතරමුල්ල ඩෙන්සිල් කොබ්බෑකඩුව මාවතේ බස්නාහිර පළාත් සභා නව ගොඩනැගිලි සංකීර්ණයේ ඉදිකර ඇත්තේ මහා සංගරත්නේ සෙත්පිරිත් සජ්ජහයන මැද්දේ විවෘත කිරීම සිදු වුණා. ගොඩනැගිලි සංකීර්ණයේ 13 වන මහලේ පැවති නව සභාවේ මුලසුන හොබවමින් එහි සමාරම්භයේ සනිටුහන් කළේ ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන්. බස්නාහිර පළාත් සභාවේ සියලු අමාත්‍යාංශ සහ ආයතන එකම ගොඩනැගිල්ලක් යටතට ගෙනෙමින් පුළුල් හා කාර්යක්ෂම මහජන සේවාවක් සැපීමේ අරමුණ ඇතිව නව ගොඩනැගිලි සංකීර්ණයේ ඉදිකර තිබෙනවා. හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග, බස්නාහිර පළාත් ආණ්ඩුකාර හේම කුමාර නානායක්කාර, පළාත් ප්‍රධාන අමාත්‍ය ඉසුර දේවප්‍රියන මහත්ම මහත්මීන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා. ගෝඨාභය රාජපක්ෂ මහතා ඉදිරි ජනාධිපතිවරණ අපේක්ෂකයා ලෙස ඉදිරිපත් වීම සම්බන්ධව ඒකාබද්ධ විපක්ෂයේ බොහෝ පිරිසක් විරෝධය දක්වනවා. තමන්ට අවශ්‍ය ප්‍රජාතන්ත්‍රවාදී නායකයෙකු බවයි ඔවුන් කියා සිටින්නේ. ඒත් සමග ඒකාබද්ධ විපක්ෂයේ නායකත්ව අරපුදිය තවත් ඉහළ ගොස් තිබෙනවා. අපිට ඕනේ ප්‍රජාතන්ත්‍රවාදී නායකයෙක්. ඒ ප්‍රජාතන්ත්‍රවාදී නායකයා තමයි මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා. මම ඔයාලට කියවන්නේ ඉතින් එහාට ලෝකයක් නැහැ කියලා. ඒ කියන්නේ අනිත් අය ගැන කතා කරන්නේ. ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කැමති නැහැ. දැන් ඒගොල්ලන්ට ආණ්ඩුවේ හවුල්කාරයෝ වෙන්න පුළුවන්. නමුත් රාජ්‍ය නායකයා වෙන කවුරුත් නෙවෙයි. අතිගරු මහින්ද රාජපක්ෂ මහත්තයා විතරයි. රාජපක්ෂ උනාට මහින්ද මහත්තයාගේ වෙනසක් තියෙනවනේ. නැ විවිධ මත තියෙන්න පුළුවන්නේ. අපි අපේක්ෂේ නම් කළා නෑනේ. මගේ මිත්‍රයන් විවිධ දේවල් කියන්න පුළුවන්. මම දැක්ක සමහර තැනකදී කියවලා තිබ්බා ප්‍රාදේශ සභාවකවත් මන්ත්‍රීවරයෙක් වෙන්නට ඕන මේ රටේ. ඉතින් ඒක මතයක්නේ. අපි නායකයා තෝරා ගැනීමේදී රටට ආදරය කරන රටේ ජනතාවට ආදරය කරන කාටවත් නොනැමෙන හරි නායකයෙක් අපි තෝරා ගත යුතුයි. මම සිතන ආකාරයට යුද්ධයේදී එච්චර නායකත්වයක් දීපු හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතා තමයි අපිට අවශ්‍ය. ගෝඨාභය මහත්තයා වුණත් ජනාධිපතිවරණයට එනවනම් මහින්ද රාජපක්ෂ මහත්මයාගේ ආශිර්වාදය ලැබිය යුතුයි. ඒකම ගෝඨාභය මහත්තයා ප්‍රවේශම් වෙන්න ඕනේ ඔය සරත් විරසේකර, කමල් ගුණරත්න වගේ අය එක්ක මේ වියත්මක වගේ සංවිධානවලට යන එකෙන් ප්‍රවේශම් වෙන්න. ගෝඨාභය මහත්තයා දෙමළ මුස්ලිම් ඡන්ද ගන්න ඕනේ. හැබැයි සරත් විරසේකර මහත්මයාලා අර කමල් ගුණරත්න වගේ මහත්තුරු ඒ වේදිකාවේ දොඩවන ඒ ෆැෂිස්ට් ආකාරයේ අදහස් එක්ක ඒ දෙමළ මුස්ලිම් ඡන්ද ආකර්ෂණය කරගන්න බෑ. අහවලාගෙන આવුත් හොඳයිද අහවලාගෙන આવුත් හොඳයිද කියලා අහනවා.
හැබැයි ඔය ගේන කට්ටියගේ වැඩපිළිවෙල වෙනස්කමක් තියෙනවද? ප්‍රතිපත්තිවල වෙනස්කමක් තියෙනවද? ඔය ඔක්කොම හොරකම් කරපු කට්ටිය මිලියන ගණන් වලින් මේ රටේ ජනතාව විසාලයි. ආයේ එන්න හදන්නෙත් හොරකම් කරන්නව තමයි. මේ රටේ මිනිස්සු මැරලා ඉපදිච්ච මිනිස්සු දෙන්න පුළුවන් සහතිකයක් තියෙනවද? එක්කෙනෙක් හරි මේ රටේ මිනිස්සුන්ගේ මහජන මුදල් හොරකම් කරන්නේ නැහැ කියලා. ගෝඨාභය රාජපක්ෂ මහත්තයලා කටින් විතරක් කියනවා අපි සුදුනෝ කියලා. රටක් බාර ගන්න කැමතියි කියන මිනිස්සෙක්. එනම නීතිය ඉදිරියට ගිහලා බොහොම ඉස්සලා සුද්ධ වෙලා ඉන්න බෑ. උතුරු නැගෙනහිර ගැටලු දඩමීමා කරගනිමින් ඇතමුන් ජාතිවාදී කුමන්ත්‍රණ සිදු කරන බව අමාත්‍ය නවීන් දිසානායක මහතා පවසනවා. එවැනි ජාතිවාදී කුමන්ත්‍රණ වලට මුහුණ දීමට රජය සූදානම් බවයි සිරිකොත පක්ෂ මුලස්ථානයේ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් අමාත්‍යවරයා ප්‍රකාශ කළේ. රටට හිත ඇති නායකයෙකු පත් කරගනිමු. අලුත් ව්‍යවස්ථාවක් ගේනවා. තුරේ කඳවුරු නැති කරනවා, ඒව අඩු කරනවා. ටීටී සමරුම් වලට රජ ඊට දෙනවා කියන ලයින් එක. මේක ප්‍රකාශ කරලා තියෙන්නේ මාචාර්ය මැදගොඩ අබේතිස්ස ස්වාමීන් වහන්සේ. දිගටම උන්වහන්සේ ඇතුළු මේ සෙට් එක රාජපක්ෂ මහතා වෙනුවෙන් හා පොහොට්ටු වෙනුවෙන් පෙනී සිටිති. ඒක එතුමන්ලාගේ උන්වහන්සේලාගේ අයිතිය. ඒ කියන්නේ කිසිම කතාවක් නැහැ. මේ රටේ නිදහස ප්‍රජාතන්ත්‍රවාදය එලෙසම තියෙනවා. නමුත් පැහැදිලිවම අපි රජයක් වශයෙන් මේ සියලුම දේවල් ප්‍රතික්ෂේප කරනවා. අපි එක කඳවුරක්වත් වහලා නැහැ. අපි අභියෝග කරනවා මේ දැනගන්න මොන කඳවුරද වහලා තියෙන්නේ කියලා. එල්ටිටී සැමරුම් සම්බන්ධයෙන් සැමරුම් දෙක තුනක් කරලා තියෙනවා. අපිට මේ තොරතුරු ලැබුණාම රජය ඒට විරුද්ධව ක්‍රියා කරලා තියෙනවා. අපි ජීවත් වෙන්නේ නිත්‍ය ප්‍රජාතන්ත්‍රවාදී රටක. නමුත් එල්ටිටී සංවිධානය සමරන්න බෑ. අපි දන්නවා විතුරු නැගෙනහිර ප්‍රශ්නය හේතු කරගෙන මේ රටේ මහා ජාතිවාදයක් ගොඩනගන්න හදන බව ඒ සැලසුම් තිබෙනවා. අපි ඒවට මුහුණ දෙන්න ලෑස්ති. අපේ ත්‍රිවිධ හමුදාවට හොඳ නායකයෙක් ඉන්නවා ජනාධිපතිතුමා. එල්ටිටී සංවිධානයට හිස ඔසවන්න ආයෙත් දෙන්නේ නැහැ කියන එක පැහැදිලිව ප්‍රකාශ කරනවා. පැසිස් රාජපක්ෂ බලවේග වියරුවෙන් හැසිරෙන බව වමේ කේන්ද්‍රයේ සමකැඳවුම් කරු චමීර පෙරේරා මහතා පවසනවා. සරත් වීරසේකර සහ කමල් ගුණරත්න මහතුරුන් පුවත්පතකට කළ ප්‍රකාශයක් ඔස්සේ මානව හිමිකම් කොමිෂන් සභාවේ සභාපති ආචාර්ය දීපිකා උඩුගම මහත්මියට නගා ඇති චෝදනාවලින් ඒ බව වඩාත් සරාතවන බවයි චමීර පෙරේරා මහතා පෙන්වා දෙන්නේ. දේශප්‍රේමීන්ගේ ආණ්ඩුවක් යටතේ දේශද්‍රෝහීන්ට මරණ දඬුවම දිය යුතුයි. මේ රටේ ස්වාධීන කොමිෂන් සභාවක සභාපතිනියකට පවා ඇඟිල්ල දික් කරමින් ඒ මරණ දඬුවම පවා හිමිවිය හැකියි කියන බියගැන්වීම තමයි මේ සරත් වීරසේකර කමල් ගුණරත්න යන හිටපු හමුදා නිලධාරි මේ බිය ගන්වමින් ප්‍රකාශ කරන්නේ. මේක බරපතල ප්‍රකාශනයක්. මේක තමයි රාජපක්ෂ පාලන තන්ත්‍රයේ අතීතයේ බලයට පත් වුණොත් කරන්න යන්නේ මොකක්ද කියන එකත් මේකෙන් අනතුරු අංගවලා තියෙනවා. පූර්වකතනයකුත් තියෙනවා. රජයෙන් ඉල්ලා සිටිනවා මේ පිළිබඳව විශේෂ අවධානයක් යොමු කළ යුතුයි. විසිවන ව්‍යවස්ථා සංශෝධනය වසර ගණනාවක සිට ජනතාව බලාපොරොත්තු වෙන සිටි එකක් බව බොහෝ දෙනා පෙන්වා දෙනවා. එය සම්මත කර ගැනීමට සහාය වීම ජනතාව ගැන සිතන සියලු දේශපාලනඥයන්ගේ වගකීමක් බවයි ස්ථාන කිහිපයකදී අවධාරණය කෙරුණේ. විධායක ජනාධිපති දුරේ අහෝසි කිරීම සඳහා ජනතා විමුක්ති පෙරමුණ ගෙන විසිවන ව්‍යවස්ථා සංශෝධනය මෙවන විට ගැසට් කර තිබෙනවා. ඒ නීතිපතිවරයාගේ අනුමැතිය ලැබීමෙන් අනතුරුවයි. විසිවන සංශෝධනයට අනුව ජනාධිපතිවරයා තෝරාපත් කරගෙන ඉන්නේ මහජන ඡන්දයෙන් නොව පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් බහුතරයකගේ කැමැත්ත අනුවයි. රාජ්‍ය නායකයා හා සේනාධි නායකයා ලෙස ජනාධිපතිවරයා තවදුරටත් කටයුතු කරනු ඇති. අමාත්‍ය මණ්ඩලය නම් කිරීම, කොමිෂන් සභාවලට නිලධාරීන් පත් කිරීම සහ රාජ්‍ය තාන්ත්‍රික නිලධාරීන් පත් කිරීමේ බලයද විසිවන සංශෝධනයට අනුව ජනාධිපතිවරයාගෙන් ඉවත් කෙරෙනවා. එමෙන්ම ජනාධිපති දුර කාලය වසර පහකට සීමා වන අතර එම කාලය තුළදී ජනාධිපතිවරයාට දේශපාලන පක්ෂයක නායකත්වය දැරීමට හෝ සමාජිකත්වය දැරීමට නොහැකි වනවා. ජනතාවගේ මතය හතරලා ජනතාවගේ පැත්තෙන් මතයක් ආවොත් මේක දිනවන්න ඕන මේක හොඳ එකක් කියලා ඒ මතය වැදගත් වෙනවා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ මතය වෙනස් කරගන්න. ඒ නිසා අපි හිතනවා අපි ඉස්සෙල්ලා හදන්න ඕනකම තියෙන්නේ ජනතාවගේ මතය. ඊට පස්සේ අපිට පුළුවන්කම තියෙනවා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ මතය හදන්න ජනතාව මතයත් පාවිච්චි කරගන්න. අපි දකිනවා මේක හැකියාවක් තියෙනවා. නැත්නම් මේ ගේන්නේ නැහැ. ඒ නිසා ඒ සඳහා අපි සටන් කරනවා. මොකද ජනතා විමුක්ති පෙරමුණට අමතරව මේ පාර්ලිමේන්තු වෙන බොහෝ දෙනා ප්‍රසිද්ධිය කියනවා මේක සම්මත කරන්න කැමතියි කියලා. අපි රටේ පහුගිය කාලේ ඡන්දිල්ලපු හැම ජනාධිපතිවරයාම පොරොන්දු වෙලා තියෙන මේක කරන්න. ඒ ජනාධිපතිවරුන්ට ජනාධිපති වෙන ජනතාව ඡන්දය දීලා තියෙනවා. ජනතාව මේක අනුමත කරලා තියෙනවා. විසිවන සංශෝධනය අපි බලන්නේ ජනවාරි 8 වෙනිදා ජනතා අභිලාෂයන් සම්පූර්ණ කරන්න කරන තවත් පියවරක් හැටියට. විසිවන සංශෝධනයෙන් විධායක ජනාධිපති ක්‍රමය සම්පූර්ණයෙන්ම පාහේ අහෝසි වෙනවා. එහෙත් ජනාධිපති ධූරයක් තියෙනවා. ජනාධිපතිවරයා පත් කරන්නේ පාර්ලිමේන්තුව තුලින් සමහර කාරණා පිළිබඳ ඔහුට ඍජුවම කටයුතු කිරීමේ බලතල තිබෙනවා. උදාහරණයක් වශයෙන් පළාත් සභාව පිළිබඳ වර්තමාන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ තිබෙන බලතල වල කිසිම වෙනසක් යෝජනා කරලා නැහැ. ප්‍රධාන වෙනසක් හැටියට මම දකින්නේ ඔහු හෝ ඇය
පාර්ලිමේන්තුවෙන් තෝරා ගත යුතුයි. කැබිනට් මණ්ඩලයේ ප්‍රධානියා නෙවෙයි ජනාධිපතිවරයා. 20 වෙනි සංශෝධනයෙන් යෝජනා කර තිබෙන්නේ කැබිනට් මණ්ඩලයේ ප්‍රධානියා වන්නේ අගමැතිවරයා කියලා. ඒ අනුව අපි 1978ට කලින් තිබුණු පාර්ලිමේන්තු ක්‍රමයට යනවා. ඒක වඩා ප්‍රජාතන්ත්‍රවාදී ව්‍යුහයක් ඇති කිරීම තමයි මම 20 වෙනි සංශෝධනයෙන් යෝජනා කරලා තියෙන්නේ. මද්‍රව්‍ය ජාවාරම් හේතුවෙන් අධිකරණයෙන් මරණීය දඬනය නියම වී බන්ධනාගාරවල සිටියදීත් එම ජාවාරම් වලට සම්බන්ධ වන අයට මරණීය දඬනය ලබා දීමට තම අත්සන් යොදන බවට ජනාධිපතිතුමා ලබා දුන් තීන්දුව පිළිබඳ විවිධ අදහස් පළ වුණා. රටේ පාලනය සඳහා නීතියක් අනිවාර්යයෙන්ම අවශ්‍යයි. මේ යම් යම් නීති පැනවීමේදී ඒ නීති පොදු ජන හැමදෙනාගේ යහපත උදෙසාම විය යුතුයි කියන කාරණය මේ වෙලාවේදී අප මතක් කර දෙනවා. සෑම පාලකයෙකුගේම වගකීම හැටියට අපි අදහස් කරන්නේ අපේ රටේ ජනතාවගේ ඒ සුභ සිද්ධිය. ජනාධිපතිතුමා ඔබත් මේ අවස්ථාවේදී කල්පනා කරන්න ඇත්තේ අපිට පේන ආකාරයට රටේ පවතින නීතිය ඒ ආකාරයෙන් ක්‍රියාත්මක කිරීම තුළින් රටේ මේ අපරාධ තුරන් වී සදාචාරවත් සමාජයක් සාමකාමී සමාජයක් බිහි වෙයි කියන කාරණයයි. ඉතින් ජනාධිපතිතුමා මේ අවස්ථාවේදී හරි තීරණය කරනවා නම් ඒ ව්‍යවස්ථාපිත නීතියේ නියම කරලා තියෙන දඬුවම් ක්‍රියාත්මක කරවීමට රාජ්‍ය නායකයා වශයෙන් එතුමාගේ කැමැත්ත ඒ වගේම එතුමාගේ අනුමැතිය ලබා දීමට ක්‍රියා කළ යුතුයි යන්න ඒක නීතිය අගයන සමාජයේ ප්‍රගමණය අගයන සියලු පුද්ගලයන්ගේ සතුට දනවන කාරණයක් හැටියට මම පිළිගන්නවා. අපි මිනිසුන්ගේ ජීවිත නැති කරන්න කැමති නැහැ. නමුත් සිංගප්පූරුවේ ග්‍රෑම් එකක් තිබ්බොත් මරන. දියුණු සමාජවල මරණීය දඬුවම් ක්‍රියාත්මක කරන්නේ තමාගේම මේ සමාජය ආරක්ෂා කරගන්න. අපේ තරුණ පරම්පරාව ආරක්ෂා කිරීමට මේ පැහැදිලි මේ තීරණය ජනාධිපතිතුමා ගත්ත එකට කැබිනට් තරපේ ඇමතිවරු සියලු දෙනාම ඒ අවස්ථාවේ එතුමා පැසුමට ලක් කළා. ඒක මතකව අපි එතුමාට ඒකට අවසරය ලබා දුන්නා. එල්ලොංගහේ නීති ගැටුම්පත් සියල්ල සම්පාදනය කරලා තියෙන්නේ. මේ පිළිබඳව විටින් විට ඒ ජනාධිපතිවරුන් හැටියට අපි මහින්ද රාජපක්ෂ මැතිතුමාට අස්සම් කරන්න විතරයි තිබුණේ. කුඩු විකුණන කෙනා මරණීය දඬුවම් දෙන එක ප්‍රශ්නයක් නෙමෙයි. මොකද පාතාලෙත් එක්ක සම්බන්ධ වෙලා තියෙන හින්දා. කවුරුණක් කමක් නැහැ. කවුරුණක් කමන්නේ රටක පුද්ගලෙක් නෙවෙයි, පක්ෂයක් නෙවෙයි. රටක් දිනු කරන්න මං කිව්ව දූපත් රාජ්‍යයක් මේ. මේ දූපත් රාජ්‍යයේ ඉන්න සියලු දෙනාම අපි නැගිරින්න ඕන දරුවෝ වෙනුවෙන්. ඔබේ අනාගතය වෙනුවෙන්. වැලි ප්‍රවාහනයේදී GPS තාක්ෂණය අනිවාර්ය කර තිබෙනවා. බොහෝවිද්‍යා සමීක්ෂණ හා පතල්කාරංශය සහ ශ්‍රී ලංකා ටෙලිකොම් හා මොබිටෙල් සමාගම මෙම ගිවිසුමට අත්සන් තැබුවා. භූවිද්‍යා සමීක්ෂණ හා පතල් කාර්යංශය වෙනුවෙන් එහි සභාපති අසේල ඉද්දවෙල හා ශ්‍රී ලංකා ටෙලිකොම් සභාපති කුමාරසිංහ සිරිසේන යන මහතුරුන් ගිවිසුමට අත්සන් තැබුවා. ගිවිසුමට අනුව වැලි ප්‍රවාහනය කරන සියලුම ටිපරත GPS තාක්ෂණය යටතේ අධීක්ෂණය කෙරෙනවා. ගංගා හානි අවම කිරීම සීමාව ඉක්මවා වැලි ගොඩ දැමීම ඇතුළු වැලි ප්‍රවාහනයේදී සිදුවන අක්‍රමිකතා නතර කිරීමට මේ තුලින් හැකිවනු ඇති. GPS තාක්ෂණය සමග සම්බන්ධ නොවු ටිපරත සඳහා වැලි ප්‍රවාහන බලපත්‍ර නිකුත් නොකිරීමටද තීරණය කර තිබෙනවා. විශේෂයෙන්ම අධික ජනාධිපතිතුමා උපදෙස් ලබා දීලා තිනෝ මේ ආයතනයට මාසකට ලක්ෂයකට පමණ ආසන්න බලපත්‍ර ප්‍රමාණයක් කටයුතු කරන මේ ආයතනයේ කටයුතු කාර්යක්ෂම කිරීම සහ විධිමත් කිරීම සඳහාත් ඒ වගේම අක්‍රමිකතා අවම කිරීම සඳහාත් මේ නව තාක්ෂණය යොදාගෙන මේ අපේ කාර්යක්ෂිතාවය පරිහරණය කරන්නට කියලා ඒ අනුව අපි මේ වර්ෂයේ අවසාන වෙන්න පෙර නව තාක්ෂණය ඔස්සේ ඒවා නිකුත් කරන්නත් ඒවා පිළිබඳ පසුපරණය කරන්නත් අපි කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. අපිට මහජනතාවට වඩාත් පහසුවෙන් ප්‍රයෝජනය ලබා ගැනීම සඳහාත් ඒ වගේම වඩාත් විධිමත් වූ ක්‍රමවේද තුළින් ඔවුන්ගේ දෛනික කටයුතු වල පහසුව ඇති කිරීම සඳහා ඩිජිටල්කරණයේ ඒ ප්‍රතිඵල අත්විඳ ගැනීම සඳහා අවශ්‍ය පහසුකම් සපයනු ඇත. ආගම දහම භාෂාව වර්ගය ප්‍රදේශය ආදී වශයෙන් බෙදී වෙන් වී එනකොටා ගැනීමට ඇතමුන් උත්සාහ දන්න යුගයක මෞවිමේ සංහිඳියාව පිළිබඳ භික්ෂූන් වහන්සේ නමක ලෝකයටම ආදර්ශයක් ලබා දුන්නා.
කාතංකුඩිය පොලිස් වසමට අයත් කබලා ග්‍රාමයේ සිදු වූ ගැටුමකදී AJM සහලන් මවලිවිතුමා අත්අඩංගුවට පත්ව තිබෙනවා. අදාළ පැමිණිල්ල විභාග කිරීම සඳහා මවලිවිතුමා පොලිස් භාරයේ රඳවාගෙන සිටින ආකාරයේ වෙනත් කටයුතු සඳහා පොලිසියට පැමිණි කල්මුනේ සුබත්‍රාරාම මහ විහාරාධිපති පූජ්‍ය රන්මුතුකල සංගරතන ස්වාමින් වහන්සේ දැක තිබෙනවා. එහිදී උන්වහන්සේ පොලිස් ස්ථානාධිපතිවරයාගෙන් ඉල්ලා ඇත්තේ මවලිවිතුමා අපමත මුදාහරණ ලෙසයි. ඒ අනුව ස්වාමින් වහන්සේගේ අපවීම මත මවලිවිතුමා මුදාහරුණා. අදාළ සිද්ධියද අධිකරණයට ඉදිරිපත් කිරීම වෙනුවට සමත මණ්ඩලයට මාරු කිරීමට කටයුතු කරනවා. ඒ සංගරත්න ස්වාමින් වහන්සේගේ ඉල්ලීමකට අනුවයි. ජාති ආගම් ભેදිකින් තොරව අපි හැමදෙනාම මේ රටේ එක අම්මගේ දරුවෝ හැටියට ජීවත් වෙන්න ඕන කියන කාරණය මත තමයි මේ සදාම් සම්බන්ධ වුනේ. එනේ මේ රටේ හැම කෙනාම හැම ආගමික නායකයෙකුටම ගරුත්වයක් සහ සහෝදරත්වයක් සාමූහිකත්වයක් එකමුතුකමක් ඇති කර ගැනීමේ වැඩපිළිවෙලේදී අපි ආගමික නායකයන් හැටියට සුහදව කටයුතු කළ යුතු බව जनाधिपतिवरण व्यापार चीन समागम डॉलर हताय दशम मुदल लबादीमगन साक्षी सहित राज्य लोके अनित्रटवल प्रजातंत्रवाद मानव हिमिकम सह यहापालन शक्ति मीम सनह अमेरिका डॉलर मिलियन पंस्य असूभा अमेरिका राज्य लबादी तिबे मेम वार्तावे अमेरिका राज्य लेखम जोन एफ किरी विसिंतेबु सटहन श्रीलंका नाइजीरिया सह बुरुमे प्रजातंत्रवाद शक्ति मीम सनह सहाय ऊबव सनहन ඒකාබද්ධ විපක්ෂයට එල්ලෙන්න වැලේ වැල් නැති වෙලාවේ මුග්ධ මාධ්‍ය වේදීන් පිරිසකුත් එක්වි පත අතට සිදුවාගත්තේ මේ වාර්තාවය. ඒත් මේ දිරච්ච වැලකි මෙම ඇමරිකානු වාර්තාවේ කොතනකවත් ශ්‍රී ලංකාවට ඩොලර් මිලියන 585ක් ලබා දුන් බව සඳහන් ව නොමැත. ඒ තබා විපක්ෂයේ පවසන ලෙස ඉන් තුනෙන් එකක මුදලක් හෝ ලබා දුන් බව සඳහන් ව නැත. ඒකාබද්ධ විපක්ෂයේ රමේෂ් පතිරණ මන්ත්‍රීවරයාත් මේ ව්‍යාජ තොරතුරු වාර්තා කළ දිවයිනහා අයිලන්ඩ් පුවත්පත් දෙකෙන් ඉතා දැනුවත්ව මේ රටේ ජනතාව නොමග යවා ඇති බව පැහැදිලිය. ඒ තබා මේ බොරුකාර ජඩයන් කියන්නේ මේ මුදල් රාජපක්ෂ පාලනයේ පෙරලා දැමීම සඳහා ලබා දුන් මුදල් බවය. නමුත් මේ වාර්තාව අනුව ඇමරිකාව මේ මුදල් වැය කර තිබෙන්නේ 2016 වසරේදීය. මේ කාලේ මෙරට දේශපාලන පෙරලියක් සිදු වුණේ නැත. එසේම මේ මුදල් ලබා දී තිබෙන්නේද කිසිදු රාජ්‍යයකට නොවේ. ප්‍රජාතන්ත්‍රවාදී යහපාලනයේ වෙනුවෙන් වැඩ කරන රාජ්‍ය නොවන සංවිධානවලටය. එය සාමාන්‍ය දෙයක්. ඇතැම් දේශපාලකිනුත් මාධ්‍යවේදිනුත් බොරු තොරතුරු සපයා මේ කර්මින් සිටින ජඩකම් වලින් රාජපක්ෂලාව යලි ගොඩගත හැකි බව සිතනවා නම් ඊට කිව හැක්කේ තකතිරුකම කියාය. රාජපක්ෂලාව ජනතාවගෙන් ප්‍රතික්ෂේප වූයේ වංචාවෙන් දූෂණයෙන් නාස්තියෙන් බොරුවෙන් මර්ධනයෙන් මිනිබරු ඒකාධිපති පවුල් පාලනයක් ගෙන ගිය නිසාය. රාජපක්ෂලා අද ජනතාව හමුවේ නොම්බරේකේ මෝඩ විහිළුකාරයන් බව තවදුරටත් තහවුරු කරන සිදුවීමක් ලෙස මේ ව්‍යාජ තොරතුරු සමාජගත කිරීම දැක්විය හැකිය. මෙහි ඇති අනෙක් කතාව නම් ඇමරිකාව යම් ලෙසකින් හෝ මේ මුදල් දුන්නා නම් මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී යහපාලනය ශක්තිමත් කිරීම වෙනුවෙනි. ඒ ගැන කිසිවෙකුත් උරනවන්නට හේතුවක් නැත. මන්ද ඉන් යහපත උදාවන්නේ මේ රටේ පොදු ජනතාවට නිසාය. රාජපක්ෂලා පන්නා දැමීමේ ඒකායන අරමුණ ඌයේද මේ රටේ ජනතාව මේ ම්ලේච්ඡ පාලනයෙන් බේරාගෙන ඕන්ව දෙපයින් නැගී සිටීමට අවශ්‍ය වූ නිසාය. එය රාජපක්ෂලාට තවත් ඉවසාගත නොහැකිව තිබේ. රජය ගන්න සෑම ජනතාවාදී පියවරකටම එරෙහිවන්නේ ඒ නිසාය. රාජපක්ෂලා චීනය සමග අත යට ගනුදෙනු කළේ ඔවුන්ගේ මඩිය තර කර ගැනීම වෙනුවෙනි. ඒවා ණය ලෙසද මේ රටේ ජනතාවට ගෙවන්නට සිදුව තිබේ. තවමත් ජාතිවාදී ජඩ මාධ්‍යවේදීන් කිහිප දෙනෙකු අතේ පැලවෙන බොරු සමාජගත කරමින් සිටීම අතිශය ලැජ්ජා සහගතය.
මාධ්‍යවේදියා කියන්නේ කටුකන බල්ලන්ට නෙවෙයි ඇත්ත ඇතිසැටියෙන් පෙන්වා දී පුදු මහජන යහපත වෙනුවෙන් පෙනී සිටීම මාධ්‍යවේදියාගේ කාර්යභාරයයි රාජපක්ෂවාදී තක්කඩි දේශපාලකයන් අද මොන බයිලා ගැහුවත් රාජපක්ෂලා කරපු හොරකම් වංචා දූෂණ අක්‍රමිකතා අපරාධ මේ බොරු වලින් වැසිය නොහැක දැනට මේ ඇති සිස්ස පස්සට